කැලෑබද පැත්තකට සංචාරයක් යනකොට අපි හැමෝම හොයන සතෙක්නේ අලියා. හැබැයි අලි ඉන්න පැතිවලට එපාම කරපු සතාත් අලියා වෙන්න පුළුවන්. ඉතින් ට්‍රැවල් වගේම අලිත් එක්ක කරන වෙන ඕනිම ගනුදෙනුවකදී අලි ගැන යම් දැනුමක් අවබෝධයක් ඇතුව ඉන්න එක වැදගත්. ඒ වගේම අපේ කලින් වීඩියෝ බලපු අය අලි ගැන තව විවිධ විස්තර අහලා තිබුණා. ඉතින් මේ වීඩියෝ මාලාවෙන් අපි හිතුවේ මේ හැමෝම හොයන ලංකාවේ අලියා කවුද කියන එක ගැන අලියාගේ වතගොත ටිකක් හොයලා බලන්න. ඕනම පරිසරයක බැලු බැලමට පේන සුන්දරත්වයෙන් එහා විඳින්න තව ගොඩක් දේවල් තියෙනවා. නිහඬ පරිසරයක් වුණත් කතා කරනවා කියන්නේ ඒකයි. අන්න ඒ කතා විඳගන්න ඕනි කරන දැනුම, හැකියාවන්, ආකල්ප දියුණු කිරීමයි අපේ අරමුණ. එන්න. මේ වීඩියෝ සීරීස් එකේ හැම වීඩියෝ එකකින්ම අපි අලි ගැන මාතෘකා එකක් හරි කීපයක් හරි කතා කරනවා. එතකොට අද මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ ලංකාවේ අලියා කාගේ කවුද? ඒ වගේම ලෝකේ ලංකාවේ අලි වර්ග කීයක් ඉන්නවද කියන මාතෘකාව. අලියා කියන්නේ අද ලෝකේ ගොඩබිම ඉන්න ලොකුම සතානේ. වාර්තා වෙලා තියෙන ලොකුම අලියා අඩි 13ක් විතර උසයි. ඒ උරහිසට. අලින්ගේ උස බලන්නේ උරහිසටනේ. එතකොට කිලෝග්‍රෑම් 11000ක් විතර බරයි. ඒ අප්‍රිකාවේ. නිකන් සංසන්දනයකට හිතන්න ටොයෝටා හයස් වෑන් එකක බර කිලෝග්‍රෑම් 1800ක් විතර. ඊළඟට ආසියාවේ අලින්ගෙන් වාර්තා වෙලා තියෙන ලොකුම අලියා ගිනස් වාර්තාවලට අනුව අඩි 11මාරක් උස ලංකාවේ අලියෙක්. හැබැයි අද ඔහම යෝධයෝ වෙලා හිටියට අලින්ගේ මේ මුත්තා බල්ලෙක් විතර පොඩි සතෙක්. අදින් අවුරුදු දශලක්ෂ 60කට විතර කලින් අද අපි මොරොක්කෝව කියලා කියන ප්‍රදේශයේ හිටපු එරිතීරියම් කියන සතා තමයි අලි පරපුරේ මුල්ම සාමාජිකයා හැටියට හොයාගෙන තියෙන්නේ. එයා ඔය හිපොපොටේමස් වගේ ගොඩබිමත් වතුරෙත් දෙකේම හිටපු කොළ කන සතෙක්. එයාගේ උඩුතොල පොඩ්ඩක් හොඬ වැලක් වගේ චුට්ටක් දිගට හැදිලා තිබිලා තියෙනවා. ඉතින් ওই පරිණාමයේ කතාව ඔය විදිහට අවුරුදු දශලක්ෂ ගාණක් තිස්සේ සිද්ධ වෙද්දී අලි පරපුරේ විවිධ සමාජිකයෝ බිහි වෙලා වඳ වෙලා ගිහින් තියෙනවා. එහෙම වෙලා අදින් අවුරුදු දශලක්ෂ 2කට විතර කලින් තමයි මේ අද ඉන්න අලි බිහි වෙලා තියෙන්නේ. එතකොට බලන්නකො වෙනස අවුරුදු මිලියන 60යි මිලියන 2යි. එතකොට මී මුත්තට අවුරුදු 60ක් වෙනකොට මී මුණුපුරාට අවුරුදු 2ක් වුණා වගේ. බැලුවම අද ඉන්න අලි මේ පරිණාමික කතාවේ බොහොම ලාබාල සත්තුනේ. එතකොට ඔහොම ඇවිල්ලා අද වෙනකොට ඇත්තටම අලි වර්ග කීයක් මේ ලෝකේ ඉන්නවද? මෑතක් වෙනකල්ම අපි කිව්වේ ලෝකේ ඉන්නේ අලි වර්ග 2යි කියලා. දැන් අපි ඔය වර්ග කියලා නැත්තම් සත්තු ಜಾති කියලා කියන එක විද්‍යාත්මකව කියනකොට කියනවනේ සත්තු විශේෂ කියලා ස්පීෂීස් කියන එක. ඔහොම විශේෂයන් 2යි හිටියේ කියලා. අප්‍රිකානු අලියා සහ ආසියානු අලියා කියලා. දැන් ඔය සත්තුන්ට විද්‍යාත්මක නම් තියෙනවනේ. එතකොට ඒ විදිහට ගත්තාම ඔය අප්‍රිකානු අලියට කිව්වා ලොක්සඩොන්ටා ඇෆ්‍රිකානා කියලා. ආසියාවේ ඉන්න ආසියානු අලියට කිව්වා එලිෆාස් මැක්සිමස් කියලා. ඔය විදිහට අලි වර්ග දෙකක් නැත්නම් අලි විශේෂයන් දෙකක් තමයි ඉන්නවා කියලා මෑතක් වෙනකල් පිළිගත්තේ. හැබැයි ඔය විශේෂයන් ඇතුලේ තව තියෙනවා උපකණ්ඩායම්. ඒකට ඒ ඇතුලේ තියෙන පොඩි කණ්ඩායම් වලට කියනවා උපවිශේෂ කියලා. අපි මේ ගැන අපේ ඔය විල්ලලියා ගැන කරපු වීඩියෝ වලත් කතා කළා මොනවද මේ උපවිශේෂ කියන්නේ කියලා. එහෙම උපවිශේෂයන් වලට නමක් දෙනවා. එතකොට ඔය අප්‍රිකාවේ ඉන්න ලොක්සඩොන්ටා ඇෆ්‍රිකානා කියලා අපි කියපු අලියාගේ උපවිශේෂ දෙකක් තිබුණා. ලොක්සඩොන්ටා ඇෆ්‍රිකානා කියලා එක්කෙනෙකුයි ලොක්සඩොන්ටා ඇෆ්‍රිකානා සයික්ලොටිස් කියලා එක්කෙනෙකුයි. ඔය දෙන්න හිටපු පරිසර පොඩ්ඩක් වෙනස්. ඔය ලොක්සඩොන්ටා ඇෆ්‍රිකානා කියන එක්කෙනා හිටියේ හුඟක් සවානා බිම්වල තන බිම්වල. අර ලොක්සඩොන්ටා ඇෆ්‍රිකානා සයික්ලොටිස් කියන එක්කෙනා හිටියේ වනාන්තරවල. එතකොට මේ බොහොම මෑත කාලේ අවුරුදු 15ක් 20ක් ඇතුළත සිද්ධ වෙච්ච පර්යේෂණ වලින් පෙන්නලා තියෙනවා ලොක්සඩොන්ටා ඇෆ්‍රිකානා සයික්ලොටිස් කියලා කියපු අර වනාන්තරවල හිටපු අප්‍රිකානු අලියා වෙනම විශේෂයක් කියලා. ඒ කියන්නේ වෙනම අලි වර්ගයක්. එතකොට දැන් අප්‍රිකාවේ අලි වර්ග දෙකක් නැත්නම් අලි විශේෂයන් දෙකක් ඉන්නවා. ලොක්සඩොන්ටා ඇෆ්‍රිකානා කියලා එක්කෙනෙක් ඉන්නවා. ඒ අර සවානා අලියා. අනිත් එක්කෙනා ලොක්සඩොන්ටා සයික්ලොටිස්. ඒ තමයි අර වනාන්තරවල ඉන්න අලියා. අපි ওই ගොඩක් වාර්තා වැඩසටහන් වල එහෙම දකින්නේ සාමාන්‍යයෙන් අර තන බිම් වල ඉන්න නැත්නම් සවානා වල ඉන්න සවානා අලියා. අනිත් එක්කෙනා එහෙම ලේසියෙන් ෆිල්ම් කරන්නත් ලේසි නෑ වනාන්තරවල ඉන්නේ සංඛ්‍යාවෙනුත් අඩුයි. ඇත්තටම අප්‍රිකාවේ තවත් අලි විශේෂයන් ඉන්නවා කියලා කියපු පර්යේෂණ තිබුණා. හැබැයි විද්‍යාත්මක ලෝකයේ පොදුවේ ඒක පිළිගත්තේ නැහැ. කොහොම හරි දැන් එතකොට අප්‍රිකාවේ අලි වර්ග දෙකයි ලොක්සඩොන්ටා ඇෆ්‍රිකානා, ලොක්සඩොන්ටා සයික්ලොටිස්. ඊළඟට ආසියාවේ ඉන්නවා එලිෆාස් මැක්සිමස් කියන විශේෂය. එතකොට ලෝකේ අලි විශේෂයන් 3ක් ඉන්නවා.
එතකොට නමින් කියවෙන විදිහටම මේ අප්‍රිකානු අලි විශේෂයන් දෙකම ඉන්නේ අප්‍රිකානු මහද්වීපයේ. ඔය බොට්ස්වානා, ටැන්සානියා, කෙන්යා වගේ රටවල් වල ඉන්නේ ඔය සවානා අලි. ඊළඟට කැමරූන්, කොංගෝ, බර්කිනා ෆාසෝ වගේ එහෙම රටවල් වල ඉන්නේ වනාන්තර අලි විශේෂය. එතකොට ආසියාවට සීමා වෙලා ඉන්න ආසියානු අලියා ලංකාව, ඉන්දියාව, තායිලන්තය, චීනය, ඉන්දුනීසියාව වගේ තව රටවල් ගණනාවක පැතිරිලා ඉන්නවා. දැන් ආසියානු අලියාගේ අර අප්‍රිකානු අලියාගේ උපවිශේෂ දෙකක් තිබුණා වගේ අද පිළිගන්න විදිහට උපවිශේෂ 3ක් අඳුරගෙන තියෙනවා. ඒකට ලංකාවේ ඉන්න අලියා වෙනම උපවිශේෂයක් විදිහට තමයි හඳුනගෙන තියෙන්නේ. එයාට කියනවා Elephas maximus maximus කියලා. ඊළඟට සුමාත්‍රාවේ ඉන්න අලියත් ඒ වගේම වෙනම උපවිශේෂයක් හැටියට තමයි අඳුරගෙන තියෙන්නේ. එයාට කියනවා Elephas maximus sumatranus කියලා. ඉතුරු ආසියානු රටවල් වල ඉන්න අලියා Elephas maximus indicus කියලා තමයි හඳුන්වන්නේ. දැන් එතකොට අපිට ලංකාවේ ඉන්න අලියා කාගේ කවුද කියන එක ගැන සෑහෙන පැහැදිලි අවබෝධයක් තියෙනවනේ. දැන් මේ ආසියානු රටවල් වල ඉන්න ආසියානු අලියා අර අප්‍රිකානු අලි විශේෂයන් දෙකටම වඩා වෙනස්නේ. දැන් අපේ සත්ව උද්‍යානවලත් අප්‍රිකානු අලි ඉන්නවනේ. එතකොට මේ වෙනස්කම් බලන්න පුළුවන්. අපි නිකන් බැලු බැලමට පේන වෙනස්කම් කීපයක් මොනවද කියලා බලමු. එක ප්‍රධාන දෙයක් තමයි වැඩුණු සවානා අලියෙක්. ආසියානු අලියට වැඩිය හුඟක් ලොකුයි. හැබැයි ඔය සවානා අලියා අර ෆොරස්ට් එලිෆන්ට් කියලා කියන වනාන්තරවල ඉන්න අප්‍රිකානු අලියා සාමාන්‍යයෙන් ලංකාවේ අලින්ටත් වැඩිය පොඩි. ඒ වගේම අපි කවුරුත් දන්න දෙයක් තමයි ආසියානු අලින්ගේ වගේ නෙමෙයි අප්‍රිකානු අලින්ට තියෙන්නේ අර ඇඟට සාපේක්ෂව මහ ලොකු කන් දෙකක්. දැන් ඕක සවානා අලින්ගේ තමයි ගොඩක්ම ලොකු. වනාන්තර අලින්ගේ ඊට වැඩිය කන් ටිකක් පොඩි. අනික තමයි අප්‍රිකානු අලින්ට තියෙන්නේ හරිම රැලි සහිත හමක්. ආසියානු අලින්ගේ හැම ඒ තරම්ම රැලි නෑ. ඊළඟට තව දෙයක් තමයි දැන් ආසියානු අලින්ගේ කොන්ද හුඟක් වෙලාවට තියෙන්නේ මේ මැදින් ඉස්සෙන විදිහේ කොන්දක්. ටිකක් කන්දක් වගේ කොන්දක්. හැබැයි අප්‍රිකානු අලින්ගේ තියෙන්නේ උරහිස හරියෙන් පහත් වෙලා ඊට පස්සේ ඉස්සෙන, ඒ කියන්නේ කොන්ද පිටිපස්සට යනකොට ඉස්සෙන විදිහේ කොන්දක්. ඔකට කියනවා ආසියානු අලින්ට තියෙන්නේ හම්ප් බැක් එකක් කියලා. හම්ප් බැක්ට්. අප්‍රිකානු අලින්ට තියෙන්නේ, කියන්නේ අප්‍රිකානු අලි විශේෂ දෙකටම එහෙමයි. ඒගොල්ලන්ට තියෙන්නේ ස්වේ බැක්ට් කියලා තමයි කියන්නේ. තව පැහැදිලිවම පේන ලොකුම වෙනසක් තමයි අප්‍රිකානු අලි විශේෂයන් දෙකේම ගැහැණු පිරිමි දෙගොල්ලන්ටම දල තියෙනවා. හැබැයි ආසියාතික අලින්ගේ දල තියෙන්නේ පිරිමි සත්තුන්ට විතරයි. ඒකත් හැම පිරිමි සතාටම නෙමෙයි. එතකොට බාහිරයෙන් පේන තව එක වෙනසක් විතරක් බලමු. ඒ තමයි දැන් හොඬ වැලේ කෙලවර අර දෙයක් අල්ලගන්න වගේ ඇඟිල්ලක් කියලා, හොඬ ඇඟිල්ල කියලා කියන කොටසක් තියෙනවනේ. ඒවා එකයි තියෙන්නේ ආසියානු අලින්ගේ. අප්‍රිකානු අලින්ගේ එහෙම දෙකක් තියෙනවා. ඉතින් ඔය වගේ සහ තව දත්වල ඒ වගේම තව හිස් කබලේ නොයෙකුත් තව වෙනස්කම් මේ ආසියානු අලින්ගේ සහ අප්‍රිකානු අලින්ගේ තියෙනවා. හරි. දැන් ඔන්න අපි මේ ලංකාවේ අලි කාගේ කවුද කියන එක ගැන දැනගන්න ඕනි කරන මූලික කාරණා ටික ඔක්කොම කතා කළා. ඊළඟ වීඩියෝ එකෙන් බලමු ලංකාවේ ඇත්තු, අලින්ගේ ඉඩම් සහ ලංකාවේ අලි ගහණයේ තත්ත්වය ගැන. ඔයාලගේ අදහස්, යෝජනා, ප්‍රශ්න එහෙම තියෙනවා නම් ඒවා කමෙන්ට් කළොත් අපිට ඉදිරි වීඩියෝ වලින් ඒවත් කතා කරන්න පුළුවන්. මේ ෆුටේජ් එක මට දුන්නේ පුනිත සතරසිංහ. දක්ෂ වයිල්ඩ්ලයිෆ් ෆොටෝග්‍රැෆර් කෙනෙක්. එයාගේ Instagram එකට ගිහිල්ලා බලන්න. ඇඩ්‍රස් එක උඩ තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් කියලා ඔයා දැක්කනම් ඒ ගැන කමෙන්ට්ස් වලින් අපිට කියන්න. ලයික් එකක් දාන්න. යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම ඔයා තාම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙමනම් බොහොම ස්තුතියි බැලුවට. ආයි දවසක හම්බෙමු.